Hi guys, ඔයාලා ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඩේ අවුට් එකක් යන්න සුපිරි තැනක් තියෙනවා. අල්ගම ඇල්ල ළඟ තියෙන ලස්සනම ලස්සන හොටෙල් එකක් තියෙනවා. අල්ගම එකෝ ලොජ්. කොළඹ නුවර පාරේ බණ්ඩාරනායක සමාධිය ළඟ ඉඳලා කිලෝමීටර් 16ක් දුරින් තමයි මේ එකෝ ලොජ් එක තියෙන්නේ. මෙතන සුපිරි ස්ථානයක්. සීතල ඇල්ලෙන් නාලා හොඳ රසවත් කෑම ටිකක් කාලා ඔයාලට එන්න පුළුවන්. අපිත් අපේ යාළු කට්ටියක් එක්ක ගිහින් තමයි මේ ඔයගොල්ලන්ට ඒ විස්තර දාන්නේ. මේ තියෙන ඒගොල්ලන්ගේ රෙස්ටෝරන්ට් එකට ඇතුල් වෙන තැන. එතන AC rooms තුනක් තියෙනවා. ඔයාලට ඒකේ ඉන්න පුළුවන්. ඩේ අවුට් එකක් විතරක් නෙමෙයි, නයිට් එකක් ගත කරන්න වුණත් රූම්ස් තව ඉහළට වෙන්නත් තියෙනවා. කන්ද උඩට වෙන්න හරිම ලස්සන විව් එකක් තියෙන හරිය. කබාන එකක් තියෙනවා. කබාන එකේ තට්ටු දෙකක්, උඩ තට්ටුවේ දෙන්නෙකුට පහළ තට්ටුවේ දෙන්නෙකුට හතර දෙනෙකුට සහ පස් දෙනෙකුට විතර එතනත් ඉන්න පහසුකම් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ ඉදිරියට සියලුම විස්තර තියෙනවා. ඒවා බලලා ඔබත් ගිහිල්ලා එන්ජොයි කරලා එන්න සුපිරි ප්ලේස් එකක්. පේන්නේ ඒගොල්ලන්ගේ කබාන එක. මේකේ උඩ තට්ටුව යට තට්ටුව තියෙනවා. එහා පැත්තේ ෆැමිලි එකට ඉන්න පුළුවන් එතනත් රූම්ස් තුනක් තියෙන තැනක් තියෙනවා ප්ලේස් එකක්. මේ තියෙන කබානා එකේ උඩ තට්ටුව සහ යට තට්ටුවේ ෆොටෝස් තමයි මේ පෙන්නලා තියෙන්නේ. පස් දෙනෙකුට වුණත් ඉන්න පුළුවන් කියලා ඒගොල්ලෝ අපිට කිව්වා. මේ තියෙන AC කරපු ඒගොල්ලන්ගේ රූම්ස් මේ පෙන්නන්නේ. මෙතන ඉඳලා ස්නැක් එකක් ගන්න පුළුවන්. මෙතන පල්ලෙහා ඇල්ල හොඳට පේනවා මේ ප්ලේස් එකට. මේගොල්ලන්ගේ පාටිස් දාන්න පුළුවන් ඒරියා එකක් තියෙනවා. ඕන පාටියක් දාගන්න පුළුවන් මෙතන ඇවිල්ලා. මේ තියෙන වගේ පාටි එකට සකස් කරපු තැනක්. මෙතන වාඩි වෙලා හොඳට රෙස්ට් කරන්න පුළුවන්. ඇල්ලේ සද්දේ විතරයි ඔයගොල්ලන්ට ඇහෙන්නේ. VIP lobby එකක් තියෙනවා බිලියඩ් රූම් එකක් තියෙනවා බැඩ්මින්ටන් කෝට් එකක් තියෙනවා සෙල්ලම් කරන්න ගොඩක් තැන් තියෙනවා. ඒ නිදහසක් තියෙනවා. ඒ වගේම ලස්සනම සමර් හට් එකක් තියෙනවා. අපේ කට්ටිය එතන ඩාන්ස් කරලා හුඟක් විනෝද වුණා මේ සමර් හට් එකේදී. එදා අපි ගිය දවසේ ඇල්ලේ හොඳට වතුර තිබුණා. හරිම සීතලයි වතුර. නාලා ඉවරලා අපි ලන්ච් එක ගන්න ගියා. අපේ ඒගොල්ලන්ගේ මෙනු වලට නෙමේ එදා අපි ඕඩර් කරේ. අපිට කැමති විදිහට ඕඩර් කරා. ඒගොල්ලෝ ඒ විදිහට රසට කෑම ටික අපිට හදලා දීලා තිබුණා. රසවත් කෑම වේලක් අපි භුක්ති විඳා සතුටින්. ෆොටෝ ෂූට්ස් වලටත් මාරම විව් එකක් තියෙනවා. ආසාවෙන් ගිය කට්ටිය ඒගොල්ලන්ට ඕන විදිහට ෆොටෝස් උත් ගත්තා. ඔයාලත් මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ට බලන්න, share කරන්න. නොකර පහළ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතන ඉන්න අංකල් තමයි අපිට දවස පුරාම තැන් තැන් වලට එක්ක ගිහිල්ලා හොටෙල් එකේ තැන් පෙන්නලා දුන්නේ. හරිම නිഷ്කලංක පරිසරයක් තියෙන්නේ. ඇල්ලේ සද්දේ විතරයි තියෙන්නේ. ඇත්තටම ඩේ අවුට් එකක් නෙමෙයි, රාත්‍රියක් ගත කරලා යන්න වුණත් හරිම සුපිරි ප්ලේස් එකක් තමයි මේක. මෙතන වැඩ කරන අයත් හරිම හොඳයි. ඒගොල්ලෝ අපිට අවශ්‍ය විදියට හැමදේම සකස් කරලා දුන්නා. හරිම නිරහංකාරයි ඒගොල්ලෝ. බයි.